ජීවිතේ නැති වූ සංඛ්‍යාව 300ට අධික ප්‍රමාණයක්. තුවාල වූ සංඛ්‍යාව 500කට අධික ප්‍රමාණයක්. දේවස්ථාන 3ක්, සුපිරි හෝටල් 2ක් සහ ආපනශාලාවක්. මුළු බෝම්බ සංඛ්‍යාව 6ක්. ආදරණීය අම්මේ තාත්තේ දුවේ පුතේ, ඊට පස්සේ වෙච්ච දේ ඔබ අවුරුදු 7ක් පුරාවට කියවලා තියෙනවා, අහලා තියෙනවා, මෙනෙහි කරලා තියෙනවා. තාමත් අපි ඒ සම්බන්ධයෙන් යුක්තිය සාධාරණය සොයමින් ඉන්නවා. අපිට පුළුවන් ආකාරයෙන් අපි ඒ දරුවන්ට, දෙමව්පියන්ට, ඒ අගතියටපත් වෙච්ච පාර්ශවයන්ට අපි උදව් වෙන්න උත්සාහ කෙරුවා. අපි තාමත් උදව් වෙනවා. ඔබට අවුරුදු 7ක් පුරාවට මේ දේ බොහොම තදින් දැනුණා නම්, තමන්ගේම දෙයක් හැටියට දැනුණා නම්, මම ඔබට කියන්නට යන්නේ මේක මට දැනෙච්ච හැටි. මේක මට අයිති වෙන්නේ කොහොමද කියලා. මම එන්නේ කටුපිටිය මේගමුව කටුපිටිය දේවස්ථානේ. මේ දේවස්ථානේ පමණක් මේ 300 දෙනා අතරින් 117 දෙනෙක් ආච්චිලා සීයලා අම්මලා තාත්තලා දූ දරුවෝ මාත් එක්ක දහම් පාසල් ගිය අය, ඉගෙනගත්තු අය මේ බෝම්බේදී නැති වෙනවා. මේ වෙලාවේ මගේ අම්මයි, මගේ සිස්ටර් ඉන්ලෝයි, මගේ මල්ලිගේ නෝනයි පල්ලියේ ඇතුලේ ඉන්නවා. මේ මට තියෙන සමීපතා. මම දහම් පාසල් ගිය තැන. මේක වුණාට පස්සේ මේ අගතියටපත් වෙච්ච අයගේ මස්, මාංශ, ඇටකටු මේ පල්ලියේ තියෙන අල්තාර රෙදි වලින්, මේ ජනෙල් වලට දාලා තිබුණු රෙදි වලින්, කාපට්ස් වලින් මම මේ අද්දකින් ඇද්දා. එදා රෑ මේගම මහා ස්පිරිතාලේ ඔක්කොම බඩිස් ටික දාලා තියෙද්දි, මොකද කාලේ ගත වෙලා, පැය කීපයක් කාලේ ගත වෙලා හොයාගන්න බෑ, ඥාතින්ට හොයාගන්නත් බෑ, ඒ තරම් ඩිස්ෆිගර් වෙලා තියෙද්දි මම වට කීපයක් මේගොල්ලන් එක්කන් ගියා. අඩුතරමේ සයින් එකක් තියෙනවා නම් කියන්න, මම එකින් එක ඇරලා ආයෙ බලන්න, ඔයගලන්ට අවිල්ලා කතා කරලා කියන්න කෙනා ඉන්නවද නැද්ද කියලා. දෙමාපියෝ නැති වෙච්ච, දෙන්නම හෝ එක්කෙනෙක් නැති වුණු, විශේෂයෙන් බ්‍රෙඩ් විනර් නැති වෙච්ච ඒ දරුවන්ට මම තාමත් උදව් කරනවා. මම දන්නවා ඔයගොල්ලෝ අතරින් ඉන්න අය තාමත් ඒගොල්ලන්ව කම්පැනි කරනවායි කියලා. ආදරණීය අම්මේ තාත්තේ දුවේ පුතේ, මේ කේතනීය తত্ত্বය මට දැනෙච්ච හැටි, මම කොහොමද මේකට සම්බන්ධ කියලා හුඟක් අය දන්නේ නැති නිසායි මම මේ විස්තරය කිව්වේ. මම දන්නවා මම මීට කලින් 2023 ඉඳන් මම ඔමාහා හිටියේ. ඕගොල්ලෝ මේ දේ මෙතන පවත්වනවායි කියලා මම දැක්කා Facebook එක හරහා. මේ වගේ දෙයක් සමරුමක් තියෙනවායි කියලා. මං හිතුවේ නෑ මට කවදාකවත් LA එකට ඇවිල්ලා මෙහෙම කතා කරන්න පුළුවන් වෙයි කියලා. මේක තමයි මට කටුපිටියට මේ 117ට සහ පහසුකම් ප්‍රහාරයේ වින්දිතයන්ට තියෙන කිට්ටුව සහ අයිතිය. ආදරණීය අම්මේ තාත්තේ දුවේ පුතේ, අවුරුදු 7ක් තිස්සේ අපි තාමත් යුක්තිය හොයනවා. අපි යුක්තිය සාධාරණය හොයනවා. නමුත් මෙච්චර වේදනාව ඉඳලා මගේම අය, මගේම ඥාතීන්, මගේම ගමේ මං දහම් පාසල් කිය තැන මගේ අය ඇතුලේ ඉද්දී අවුරුදු 7ක් ඇතුළත මගෙන් අහපු දෙයක්, අපි යුක්තියයි සාධාරණයයි කියලා අපි මේ හොයන දේ තුල අපිට සමාව දීම කියන එක අමතක වුණාද කියලා. අපි අද කියවීම් 3 හරියට බැලුවා නම්, පළවෙනි කියවීමේ බොහොම ලස්සනට කියනවා උන්වහන්සේට ලැබිච්ච උපරිම ස්ථානය ලැබුණා. දෙවියන් වහන්සේට විතරයි උන්වහන්සේ දෙවෙනි උනේ. ඒ මොකද උන්වහන්සේ ඒ තරම් අර අසරණ බැටළුවෙක් වගේ, අද කියවීම ඔක්කොම බැටළුවන් සහ ඉඩේරන් ගැන තියෙන්නේ, උන්වහන්සේ කීකරු වෙච්ච නිසා, පහත් වුණු නිසා. නමුත් උන්වහන්සේට ලැබුණේ උපරිම තත්ත්වය. දෙවියන් වහන්සේට විතරයි උන්වහන්සේ දෙවෙනි උනේ. ඒකම දෙවෙනි කියවීමේ ඉතාමත් ලස්සනට කියනවා උන්වහන්සේ බොරුවක්වත් කිව්වේ නෑ. උන්වහන්සේ බොරුවක්වත් කිව්වේ නෑ. නමුත් උන්වහන්සේ ඒ යුක්තිය සාධාරණය දෙවියන් වහන්සේට වාර කෙරුවා. නිකමට අහන්න, මේ උන්වහන්සේ බොරු කරලාද මෙහෙම ඉන්නේ? උන්වහන්සේ වැරද්දක් කරලාද මෙහෙම කුරුසපත් උනේ? උන්වහන්සේ දා යුක්තිය සාධාරණය ඉල්ලලා කෑ ගැහුවා නම් කුරුස ගහේදී උන්වහන්සේ ওই ගමන යයිද? එහෙම උන්වහන්සේ එහෙම නොගියා නම් අද අපිට සැනසීමක් තියෙයිද? ගැළවීමක් තියෙයිද?
අපි ඉස්සලාම කෑ ගහන්න උන්වහන්සේගේ යුක්තියට. ආදරණීය අම්මේ තාත්තේ දුවේ පුතේ මම මේ කියන්නේ අපි යුක්තිය ඉල්ලලා සාධාරණ ඉල්ලලා කෑ ගහන්න එපා කියනවයි නෙමෙයි. යුක්තිය උදෙසා සාපිපාස වන්නෝ භාග්‍යවන්තයෝය මේ ජේසුස්ගේ වචන මක්නිසාද ස්වර්ග රාජ්‍ය ඔවුන්ගේ. අපි අනිවාර්යයෙන්ම යුක්තිය ඕන අපි හොයාගන්නට ඕන. මොකද දෙවියන් නමුත් ජේසු ඒ යුක්තිය දෙවියන් වහන්සේට බාර කෙරුවා. දෙවියන් වහන්සේට බාර කෙරුවා. උන්වහන්සේට යුක්තිය බාර කරන ගමන් ජේසු මොකද්ද කිව්වේ? ස්වාමිනී මොවුන් කරන දෙය නොදැන කරන නිසා මොවුන්ට සමා වෙන්න. අපේ ආගමේ පටන් ගත්ත තැන උතන. ආරම්භය උතන. අපිට සමාව දෙන්න බැරි නම් ආදරණීය අම්මේ තාත්තේ දුවේ පුතේ අපි ඉල්ලන යුක්තියෙන් තේරුමක් නැහැ. අපේ ආගම පැවතුනේත් ආරම්භ වුනේත් පවතින්නේත් ඒ සමාව දීම තුල සමාව දෙන්න බැරි ක්‍රිස්තියානියෙකුට ඒ ආගමේ පැවැත්මක් නැහැ. ආගමේ අරටුව සමාවයි. ජේසු පටන් ගත්තේ එතනින්. එතනට ඒ සමාව දෙන්න අපිට මං හිතන්නේ ආදරය කරන්නට වඩා වැඩි ශක්තියක් ඕන. ලොකු කොන්දක් ඕන. ලොකු පරිත්‍යාගයක් ඕන. ඒ ජේසු ඒ දේ කෙරුවා. අපි උන්වහන්සේගේ අනුගාමිකයෝ නම් ශ්‍රාවකයෝ නම් අපි ඒ දේ කරනවා නම් අපි හැමදාම කුරුසේ නගා ගීතිකාව කියද්දි මොකද්ද කියන්නේ? අපි කියන්නේ හිඳිනා ලෙස මා කැඳවා කල්වාරිය මත නංවා ඔබ හා මා සිටිමු කුරුසේ හිඳිනා සමිදේ. ඔබ සමග මම ඉන්නවා. ඔබ සමග මම කුරුසේ ඉන්නවා. ඔබ සමාව දුන්නා නම් මම සමාව දෙන්න. අපි හැමදාම ස්වර්ගයේ වැඩසෙන කියන්නේ ওই දේ නෙමෙයිද? අපට වර්ධ කරන අයගේ වැරදි අප කමා කරන්නාක් වෙන් අපගේ වැරදිද කමා කළ මැන. අපි හැමදාම ওই දේ කියනවනේ. අපි අවුරුදු 7ක් තාමත් සමාව දුන්නේ නැත්තම් ආදරණීය අම්මේ තාත්තේ දුවේ පුතේ දෙපා නමල මං ඉල්ලන්නේ සමාව දෙන්න. ඔබ කවදාවත් සමාව දීම තුල යුක්තිය ඉල්ලන්නේ නැති එකෙන් අයින් වෙන්නෙත් නැහැ. ඔබ දෙවියන් වහන්සේ ඉස්සරහා ඔබව නිවැරදි කරගන්නවා. ඔයගොල්ලෝ දන්නවා කිත්සිරි ෆර්නෑන්ඩෝ කියන අපේ යකඩ තලන්නාගේ සින්දුව කියපු ඒ කිත්සිරි ෆර්නෑන්ඩෝ අපාතරින් සමුගත්තා ඊයේ පාන්දර. මම එයාත් එක්කත් කියපු දෙයක් මම මේ බෙදාගත්තා. මම එයාට කිව්වා මම මගේ දේශනාවේදී මේ දේ කියනවා. ඒ තමයි කිත්සිරි මම මැරෙන වෙලාවේ මං ආසයි මෙන්න මේ අය හිටියා වගේ සූදානමකින් ඉන්න. මොකක්ද ඒගොල්ලෝ හිටපු සූදානම? කැමැත්තෙන් පල්ලියට ආවා. සියලු බැල දෙවියන් වහන්සේට සහෝදරණිය ඔබට ඒ ආඥාව කියලා ජේසුගෙන් සහෝදරයන්ගෙන් දේව මෑණියන්ගෙන් සමාවිල්ලා ඊට පස්සේ there's only one time we renew our baptismal vows, either at the baptism or at the confirmation or every liturgical year we renew this during the Easter Sunday or Easter Vigil. That's the only time we say I detest and I deny Satan and all his powers, and I believe in God, Jesus, Mary, and all the saints and the church. And they said that. ඒගොල්ලෝ එදා මේ දේත් කියලා හිටියේ. ඊට පස්සේ ලබන්න ආපුවම ජේසුවත් ලබලා හිටියේ. ජේසුවත් ලබලා ජේසුත් එක්ක මේ සංවාදයේදී තමයි මේ දේ මොන හරි දෙයක් නිසා වෙන්නේ. ආයෙත් කියනවා කවුද කෙරුවේ කොහොමද කෙරුවේ කවුද පිටිපස්සේ ඉන්නේ? Let God and the judiciary system decide. නමුත් අහන්න ඒගොල්ලන්ගේ සූදානම ඒගොල්ලන්ට තිබ්බ තරම් සූදානමක් අපේ මරණ මොහොතේ අප මරණ මංචකේ අපිට තියෙයි. ඒ තරම් ලැබියාවක් දෙවියන් වහන්සේට. අපි ඒ තරම් සූදානමකින් ඉඳීද? අනිත් පැත්තනොත් අහන්න මේ ප්‍රශ්නේ අවුරුදු 7ක් තිස්සේ මේ යුක්තිය ඉස්සරහා කෑ ගහන්න ගිහිල්ලා අපි අපේ ජජ්මන්ට් අපි ඉදිරිපත් කරන්න ගිහිල්ලා අපි කොයිතරම් අපේ ආත්මය අපිරිසුදු කරගත්තද? අපි කොයිතරම් how much we have wounded our own soul with resentment, anger, wrong judgments perhaps?
our own conclusions. අද ඒ වගේ දෙයක් අපිට මෙතනදී වුණොත් එහෙම නොවේවා. එහෙම වුණොත් අපි ඒ තරම් සූදානම්කින් දින්නේ. So my point here is that they are going to the Lord, and church has already recognized them, 117 and plus everybody else who are Catholic, already in the path of sainthood. They are closer to God. But are we closer to God for 7 years? That's my worry. That's why I want you to heal. That's what I care for. I want you to heal your souls. Yes, justice has to be served. We should know who are there so that we can avoid things in the future. We know how to make right judgment in the future. But are we clear before the Lord? Are we following his example? Now, how do we follow his examples? Example is Christ. He says, I am the good shepherd. I know my own and they know me. They listen to me. If you do not know how to understand this parable of the good shepherd, try to understand it this way. හිතන්න එඬේරෙකුයි ගොපල්ලෙකුයි. හොඳට මතක තියාගන්න. මේක මං කියද්දි හිතන්න තමන් ගැන, තමන්ගේ පවුල ගැන, පවුලේ නායකයා කවුද කියලා, නායකත්වය කොහොමද කියලා, අපේ සභාව ගැන, ඔයගලන්ගේ අනිත් ඕනම ආයතනයක වැඩ කරන තැන ඔයගලන්ගේ නායකයෝ ගැන, මේ රට ගැන, මේ රටේ නායකයෝ ගැන, අපේ රට ගැන, අපේ නායකයෝ ගැන සහ ජේසු අපිට ඉදිරිපත් කරන නායකත්වයේ සංකේතය මොකක්ද කියලා. පළවෙනිම දේ. ගොපල්ලා කියන්නේ සාමාන්‍යයෙන් හරක්, ඌරෝ, එළුවෝ දක්කන අය. අපි දන්නවා ලංකාවෙන් අපේ තාත්තගේ මහා ගෙදර කිව්වේ කිරිගේ කියලා. ඒ කාලේ කරත්ත තිබුණා. මේ හරක් හිටිය නිසා මම දන්නවා ටිකක් මේ කොහොමද හරක්ව දක්කන්නේ කියලා. සාමාන්‍ය කොහොමද හරකත් එක්ක නැත්නම් එළුවොත් එක්ක යද්දි බලන කෙනා කොහොමද යන්නේ? පිටිපස්සේ. ගොපල්ලෙක් සාමාන්‍යයෙන් යන්නේ තමන්ගේ සතාට පිටිපස්සේ. එඬේරා යන්නේ කොහෙන්ද? ඉස්සරහින්. බලන්න ජේසුස් මේ නිකන් නෙමෙයි මෙයා පාවිච්චි කරන්නේ. හරි. ඉස්සරහින් යද්දී ආදරණීය අම්මේ තාත්තේ දුවේ පුතේ ජේසුස් කියනවා බැරි වෙලාවකත් විනාශකාරයෙක් ආවොත් ඉස්ලාම් මොන දෙන්නේ කවුද? ජේසුස්. උන්වහන්සේ කිව්වා විතරක් නෙමෙයි මේ පෙන්නුවා කුරුසගසියේ. ඉස්ලාම් මොන දෙන්නේ එඬේරා. එඬේරා තමයි ඒ ව්‍යාග්‍රය හරි ඒ කොටිය හරි මේ සතුන්ගල තමන්ගේ රැළ දැහැගන්න සතාව එක්කෝ ගහලා අයින් කරන්නේ නැත්නම් ඒකට මුහුණ දෙන්නේ. තමන්ගේ රැළ සුරැකිව තියාගන්න. නමුත් මේ කෙනා ගොපල්ලා මොකද කරන්නේ? ගොපල්ලා යන්නේ පිටිපස්සෙන්. එතකොට බැරි වෙලාවකත් ව්‍යාග්‍රයෙක් ආවොත්, කොටියෙක් ආවොත්, danger, in case of danger, who would face the danger first? The cattle. He runs away. Or she runs away. The first thing. Second, what do they have in their hands? ගොපල්ලාගේ අතේ මොකද තියෙන්නේ? කෙවිත. කෙවිත. කෙවිතෙන් ගහන්නේ කාටද? සතාට කියන්නේ තමන්ගේම සතාට. තමන්ගේම සතාට. Whereas what do the shepherds have in their hands? A staff with a crook like this. And for what? To guide. Guide, and also if there is one or two from the same flock goes astray and they put the crook around their neck, get them back on the track. So gently is done. It doesn't hurt the animal, but it hurts the invaders, predators. Because he uses his staff to keep the other animals away. He doesn't beat his own flock. Second. Third, දැන් මං කිව්වා ගොපල්ලා යන්නේ පිටිපස්සෙන්. එතකොට ගොපල්ලා ගත්තේ තියෙන කෝටුවෙන් කෝටු මස් කිරීමේ නීතිය තමයි මේ ගොපල්ලා පාවිච්චි කරන්නේ. තමන්ගේම රැළට ගගහ. එඬේර පාවිච්චි දැන් එඬේර යන්නේ ඉස්සරහින්. බැටළුවෝ එන්නේ පිටිපස්සෙන්. What is the guarantee you have that these sheep would follow the shepherd?
Have you ever thought of this? How many times we have heard this gospel? So Jesus says, I know my own and they know me, they listen to me. So which means when the shepherd walks, he walks ahead and he makes noise. He talks to his own flock. And the flock understands just their own master. And he was pretty clear, Jesus was pretty clear, he says, they do not listen to anybody else. And so he talks to his own flock, and the flock listens carefully. Active listening and intentional speaking. Now apply this to yourself. As a leader, in yourself, in your family, at your workplace, in our world, in our country, in this nation, what type of leaders we have? Are they walking with us or among us, or are they driving us from behind? What do they have in their hands? A stick that guides us with cohesion or power or self-interest? Or do they lead us with a staff of care, gentleness, participation, understanding? This is the most radical question I want you to have. Just ask yourself, in this crisis of care, in this care crisis, in this moment, in this world, in this nation, in our country, and when you go for elections, just ask yourself, in front of these leaders, am I a goat? Am I a dog? Am I a bull or any other animal? Or am I a sheep? Because with Jesus, leadership is not a job. It is not a profession. Leadership is a vocation that gives life. So when this happened in 2019, let's ask ourselves, who were the leaders we had? Because Jesus was pretty clear. Anybody who enters the flock not from the gate, but from elsewhere, is a thief, is a robber. And right, so it happened on 2019. And so we need justice. Yes, we do need it. But let's offer this justice to the Lord, the one who would be the ultimate judge for everybody. But let's heal ourselves. Let's forgive ourselves, forgive one another. Because Pope Francis reminds us, mercy does not take away the sin. Mercy does not take away justice. But mercy helps us to forgive. Justice belongs to God.